ආයි බොහෝ වේවා. අද අපි ඇවිල්ලා ඉන්නේ ඔලුවිල්. තීරයට බලමු. අසල විවේකයක් තියෙනවා. ප්‍රතිභාගාරේ නාමයෙන් වලන්ටියර් ඊට පස්සේ ආයි මේක තමයි 1948 පස්සේ අපිට දුන්න ප්‍රතිභාගාරය. එතකොට මේක 2004 සුනාමියෙන් පස්සේ විනාශ වෙලා තිබ්බා. විනාශ වෙලා නැවත ප්‍රතිසංස්කරණය කරලා තියෙනවා. අනි ගාන කියනකොට වඩා මම කියන මීටර වලින් මේක කොහොමද කියලා උස මීටර් 50ක් උසයි. ඔයාලට මේ
ළඟට ගිහලා බලමු කොහමද view එක කියලා. හොඳයි යාළුවනේ අද පෙබරවාරි 14 වැලන්ටයින් ඩේ සෙලිබ්‍රේට් කරේ මෙහෙමයි ට්‍රැවල් විත් එඩා මේ ලස්සන view point එකේ ඉඳලා ඉතින් ගමන නිවා ගන්න යන්නේ රැඳෙන්න ට්‍රැවල් විත් එඩාත් එක්ක මගේ වීඩියෝ හොඳයි නම් ලයික් කරන්න කමෙන්ට් කරන්න ෂෙයා කරන්න මතක ඇතුව සබ්ස්ක්‍රයිබ් කරන්න එහෙනම් තවත් ලස්සන vlog එකක් හමුවෙමු travel with the Oluvil, Dilwan Budu Kire.